හයි යාළුවනේ, අද අපි කතා කරමු ලෝකේ තියෙන ඕනම channel එක රේඩියෝ channel එකක් ඔයාගේ ෆෝන් එකෙන් අහන විදිහ ගැන. ඒකට ඕගොල්ලන් ඉන්ටර්නෙට් පාවිච්චි කරන මොකක් හරි බ්‍රවුසර් එකක් ඕනේ. මම ඉන්ටර්නෙට් පාවිච්චි කරන Google Chrome එක. ඒක මං හින්දා මෙතන තියෙන මං ඒක මෙහෙම කරලා ඕපන් කරගන්නවා ටච් කරලා. ඊට පස්සේ සර්ච් බාර් එකකට මම ටච් කරලා ඔයගොල්ලෝ මම මේ ගහනින් ගන්න ඕනේ. රේඩියෝ කියලා ඔයගොල්ලෝ සර්ච් කරන්න ඕනේ. ඊට පස්සේ ඔයගොල්ලෝ ඒක ගියාම ඔයගොල්ලන්ට පේන මෙතන තියෙන උඩින්ම වෙබ්සයිට් එකක්. ඊට පස්සේ ඔයගොල්ලෝ පොඩ්ඩක් පාලියම මේක ඇප් එකක් තියෙනවා. ඔයගොල්ලන්ට කැමති ඒක ඉන්ස්ටෝල් කරන්න දැන් ඔයගොල්ලන්ට මම ඔයගොල්ලන්ට ඒක වෙබ්සයිට් එකට ගිහින් පෙන්නන්නම්. ඊට පස්සේ මේ වගේ පොඩ්ඩක් ලෝඩ් වෙනවා. ඊට පස්සේ මෙතන දානවා press play to start radio garden කියලා. උඩ මෙහෙම කරලා play button උඩ ටච් කරනවා. ඊට පස්සේ ආයෙ පාරක් ලෝඩ් වෙලා රන් පේන්නේ නැති රේඩියෝ channel play වෙනවා. මම ඉන්දියාවේ හරියකට පොඩ්ඩක් දාලා පෙන්නන්නම්. ඕලන් පේන්නේ නැති ඉන්දියාවේ මම එකක් ප්ලේ කරා. දැන් පොඩ්ඩක් මම ලංකාවට හරියට එලා ප්ලේ කරන්න. ඔයගලන්ට මේ වගේ මේකෙන් අහන්න පුළුවන්. දැන් මම ඔයගලන්ට පෙන්නුවා. එහෙනම් යාළුවනේ අද වීඩියෝ එකෙන් මම කතා කරේ ඒක ගැන. වීඩියෝ එක හොඳයි නම් subscribe කරන්න. එහෙනම් මං ගියා.